ජෙක්සන් ඇන්තනී පවුලේ වැඩිමහල් පුතුවන අකිල දනුද්දර පියපදවේ ලබන්න ඉතාමත් ආසන්නයි. ඉතින් මේ අපූරු කලාපවුලට අලුත් සමාජිකාවක් පුංචි දූසිගිත්තක් එක්වන්න තියෙන්නේ මේ සතිය බවයි ඔහු කියන්නේ. ඉතින් ඒ බව ඉඟි කරමින් අකිල දනුද්දර ආදරණීය බිරිඳගේ ඡායාරූපයක් සමගින් පුංචි සටහනක් සමාජාල මාධ්‍ය වෙත එක්කොට තිබ්බේ මේ විදියටයි. සඳත උදෙන්ම සුබ නිමිත්තක්. Good morning. Happy Monday. Have a great week ahead everyone. මේ අනේ ඒ විදියට තමයි පියපදවිය ලබන්න දින ගණිමින් සිටින අකිල දනුද්දර සමාජාල මාධ්‍ය වෙත ආදරණීය සටහන එක්කොට තිබේ. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතු video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.